අද මම යන්නේ චීස් කට්ලට් හදන්න. අපි බලමු මොනවද අවශ්‍ය කරන්නේ කියලා, කොහොමද හදන්නේ කියලා. මේකට ඕන පාන් කුඩු ඕන. මම පාන් කුඩු ග්‍රෑම් 75ක් ගත්තා. චීස් කෑල්ලක් ගත්තා, ඒක ග්‍රෑම් 100යි. අල තඹගෙන තියෙන්නේ. මෙතන තියෙනවා අල ග්‍රෑම් 400ක්. අල තඹල හොඳට නිවෙන්න තියලා ගන්න ඕන. තුරපහ කුඩු තේ හැඳි 2යි, ගම්මිරිස් තේ හැඳි 1යි, ඉරුඟු ඇට ග්‍රෑම් 100යි. නැත්නම් කෝන් සීඩ් ග්‍රෑම් 100යි. ක්ලෝන් පා මම ගත්තා තේ මේස හැඳි 2ක්. ලුණු රස අනුව බිත්තරයක්. කොත්තමල්ලි කොළ ග්‍රෑම් 5ක් මම පොඩියට කපාගෙන තියෙනවා. චීස් කෑල්ල මෙන්න මේ වගේ ගා ගන්න. චීස් එක ගාගෙන ඉවරයි. ඊළඟට අපි තඹගත්තු අල ටික හොඳට පොඩි කර ගන්න ඕන. අල තඹගත්තට පස්සේ හොඳට නිවෙන්න අරලා තමයි පොඩි කර ගන්න ඕනේ. මෙන්න මේ වගේ අල ටික හොඳට පොඩි කර ගන්න. මම දැන් අල ටික පොඩි කරගෙන ඉවරයි. අපි දැන් මිශ්‍රණය හදාගමු. අපි මුලින්ම අපි තඹල පොඩි කරගත්තු අල ටික එකතු කරනවා. අපි ඊට පස්සේ ඒකට එකතු කරනවා ගම්මිරිස් ටික, බඩිනුග ඇට ටික, තුන පහ කුඩු ටික, අපි කපාගත්තු කොත්තමල්ලි කොළ ටික, මම ලුණු තේ හැඳි භාගයක් එකතු කරනවා. කටේගේ රස අනුව ලුණු එකතු කරගන්න. ක්ලෝන් ප්ලා ටික. ඊට පස්සේ අපි ගාගත්තු චීස් මේකේ තියෙනවා ග්‍රෑම් 100ක්. අපි මේකෙන් ග්‍රෑම් 30ක් විතර මේකට එකතු කරනවා. අපි ඊටු ටික තියා ගන්නවා. ඒ කියන්නේ අපි ගත්තු කොටසෙන් 3න් එකක් විතර තමයි අපි මේකට එකතු කරගන්නේ. ඊට පස්සේ අපි මේක හොඳට කනවා. අපි දැන් කට්ලට් එකේ මිශ්‍රණය හදාගෙන තියෙන්නේ. අපි දැන් කට්ලට් ටික හදාන්න පටන් ගමු. මම ඉස්සෙල්ලා බිත්තරේට ලුණු පොඩ්ඩක් එකතු කරමු. ඒ විදිහට බිත්තර මිශ්‍රණය හදා ගන්න. ඊට පස්සේ අපි කට්ලට් ටික හදන්න පටන් ගමු. අපි මේ විදිහට මේ ස්ට්‍රීම් බෝලයක් හදාගෙන ඒක හොඳට මෙන්න මේ ආකාරයට පැතිලි කර ගන්න ඕන. මේ ආකාරයට පැතිලි කරගෙන අපි ඊට පස්සේ අපි ගාගත්තු චීස් කුඩු වලින් පොඩ්ඩක් අරන් මෙන්න මේ විදිහට මැදි තියලා ඊට පස්සේ මේ විදිහට ඒක මේ විදිහට බෝල කර ගන්නවා. මෙන්න මේකයි ක්‍රමය. ඒ විදිහට බෝල ටික ඉස්සෙල්ලාම හදා ගන්නවා. සාමාන්‍යයෙන් මේ බෝලයක් ග්‍රෑම් 30ක් විතර බරයි. අන්න මම තව එකක් කරන්න බලා ගන්න. ඉතින් මේ විදිහේ ගුලියක් අරගෙන ඉවරලා ගුලිය මේ විදිහට පැතිලි කර ගන්න ඕන. ඊට පස්සේ ඒක මැදට චීස් ටිකක් තියනවා. අර අපි ඉතුරු කරගත්තු චීස්. මේ විදිහට බෝල කරගන්නයි තියෙන්නේ. දැන් මම කට්ලට් ටික බෝල කරගෙන ඉවරයි. දැන් අපිට ඊළඟට තියෙන්නේ පාන් කුඩු වල මේ ටික දවට ගන්න. අපි දැන් මේ පියවරට යමු. අපි දැන් මේක පාන් කුඩු වල දවට ගමු. අපි ඉස්සර වෙලාම මේක බිත්තර සාරු වල දවට ගන්න ඕන හොඳට. මේක අපි මේ විදිහට දෙපාරක් කරගන්න ඕන. මෙන්න මේ විදිහට. මේ ආකාරයට තමයි කරගන්න ඕනේ. මම මේ බිත්තර එකට ලුණු එකතු කරලා තියෙනවා. ඔකට පුළුවන් ලුණු ගම්මිරිස් පුඩු ටුට්ටකුත් ඕන එකතු කරන්න. මේ විදිහට අතින් ඉස්සර වෙලා පළවෙනි පාර හොඳට අතින් අයමත් බෝල කරගන්න. දෙවෙනි පාර අපි මෙහෙම උඩින් මේවා කරාම ඇති. දැන් මම බිස්කට් කුඩු වල නම් තව අරගෙන ඉවරයි. දැන් අපි මේක බැද ගමු.
ඉතින් මම කට්ලට් ටික බෙද ගන්න යන්නේ. මම කට්ලට් ටික බා ගන්න යන්නේ. මේ පාට බ්‍රවුන් පාටට ආවම අපිට බා ගන්න පුළුවන් මෙතෙන්. දැන් කට්ලට් ටික බැදගෙන ඉවරයි. ඔක ටිකක් හදලා බලන්න. දැන් අපේ චීස් කට්ලට් ටික හදලා ඉවරයි. අපි දැන් බලමු කොහොමද කියලා. මේ තියෙන්නේ බෙදුනට පස්සේ මේ විදිහට තමයි දෙක ගන්න පුළුවන්. ඉතින් ඔක ටිකක් හදලා බලන්න. හදලා බලලා රස බලන්න. රස බලලා මගේ YouTube channel එක subscribe කරගන්න. like එකකුත් දාන්න. අපි එන අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.